ආයිබෝවන් m.r.kitchen YouTube නාලිකාවට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. මම අද ඔයාලට අරගෙන ආවේ හරිම ඉක්මනින් ලේසියෙන් හදාගන්න පුළුවන් සෝයා මීට් කරි එකක්. මේක හදන්න අපිට පොල් ගන්න, පොල් මිරිකන්න ඕනේ. ඉතින් අපිට හරිම ඉක්මනට හදාගන්න පුළුවන් සෝයා මීට් කරි එකක් තමයි මේක. ඉතින් අපි බලමු මේ සෝයා මීට් කරි එක හදාගන්නේ කොහොමද කියලා. මම මෙතන අරගෙන තියෙනවා සෝයා මීට් පොඩි පැකට් එකක්. හොඳට තම්බලා තමයි මම ඒ ටික ගත්තේ. ඊට පස්සේ රටලුණු ගෙඩියක් අරගත්තා. සුදු ලුණු හිමියට කපලා අරගත්තා. කුරුඳු පොත්තක්, කොච්චි කරල් දෙක තුනක්, කරපිංචා, රම්පේ, පොඩි තක්කාලි ගෙඩියක් අරගත්තා. ඊට පස්සේ මම භාජනයක් ලිපේ තියාගෙන ඒකට පොල් තෙල් මේස හැටි 3ක් විතර එකතු කරගන්නවා. තෙල් ටික හොඳට නටනකොට මම ඒකට අබෑට ටිකකුත් එකතු කරගන්නවා. අබෑට ටික හොඳට පිපුරුනාට පස්සේ මම ඒකට රටලුණු, රම්පේ, කරපිංචා, කොච්චි ඒ ටික එකතු කරගන්නවා. තක්කාලි දැන් මම එකතු කරගන්නේ නැහැ. ලුණු ටික බාගට පොඩ්ඩක් බැදුනට පස්සේ මම මේකට අර කපාගත්ත තක්කාලි ටිකත් එකතු කරගන්නවා. දැන් මේ ටික ඔක්කොම හොඳට රන්වන් පාට වෙනකන් බැද ගන්න ඕනේ. තෙල් ටික රන්වන් පාට වෙනකන් බැදගත්තට පස්සේ මම ඒකට අමු 3-5 පුරවල මේසෙන් තේ හැඳි එකක් එකතු කරගන්නවා. ඒ වගේම මිරිස් පුරුත් තේ හැඳි එකක් එකතු කරගන්නවා. සරානෝ ඔයාලා මිරිස් එකතු කරගන්න. ඊට පස්සේ මේ ටික හොඳට තෙලේ බැද ගන්න ඕනේ. මම මේකට සෝයා සෝස් මේස හැන්දකුත් එකතු කරගෙන හොඳට කවලම් කරගන්නවා. ඊට පස්සේ අපි අර තම්බගත්ත සෝයා මීට් එක ඔක්කොම එකතු කරගන්න ඕනේ. එකතු කරගෙන හොඳට කවලම් කරගෙන මම දැන් මේකට වතුර මිලිලීටර් 20ක විතර වගේ ප්‍රමාණයක් එකතු කරගත්තා. ඔයාලට මේක ටිකක් ඉස්ම වැඩිපුර ගන්න ඕන නම් ඊට වඩා වතුර එකතු කරගන්න පුළුවන්. මම මේක හිඳෙන්න වගේ ගන්න හින්දා මම වතුර පොඩ්ඩයි එකතු කරගත්තේ. දැන් මම මේකට ගම්මිරිස් තේ හැඳි භාගයකුයි මස්කරි 3-5 තේ හැඳි භාගයකුයි රසණුව ලුණුයි එකතු කරගෙන හොඳට කවලම් කරලා අපි මේක දැන් සාමාන්‍ය ගින්දරේ පිස ගන්න ඕනේ. ඉතින් දැන් මේ තියෙන්නේ මගේ සෝයා මීට් කරි එක හරිම ලේසියෙන් හරිම ඉක්මනට හදා ගන්න පුළුවන්. ඒ වගේම හරිම රසවත් මේ සෝයා මීට් කරි එක. ගොඩක් ගෘහණියෝ පොල් ගාන ටිකක් හරිම අකමැතිනේ. ඉතින් මේ වගේ වෙලාවට මේ වගේ එකක් ලේසියෙන්ම හදා ගන්න පුළුවන් වැඩි වෙලාවක් යන්නේ නැතුව. ඉතින් ඔයාලා මගේ වීඩියෝ එකට කැමති වුණා නම් ලයික් කරලා ෂෙයා කරන්න. ඒ වගේම මාව සබ්ස්ක්‍රයිබ් කරලා ඒ ළඟම තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න මගේ අලුත් වීඩියෝ බලන්න. ඉතින් තවත් මේ වගේ අලුත් වෙනස් විදිහේ කැමරා රෙසිපි එකක් අරගෙන මම ඔයාලව හම්බ වෙන්න ඉක්මනටම එන්නම්. ඔයාලට සුබ දවසක්.